මාතෘකාවක්. ලස්සන දේවල් අවුරුදු 70ක් තිස්සේ කතා කරනවා. ඒක ලස්සනට බිම සිද්ධ නොවුනට. බොහෝ තැන්වල සිද්ධ වෙනවා. සමස්ත රටේ පළවෙනි වසරේට ළමයි ලක්ෂ 3මාරක් ආපුහම අපේ රටේ විශ්වවිද්‍යාලයට යන්නේ 40000. රජයේ විශ්වවිද්‍යාල. ඒ අතරතුර drop outs line. මේ වසරේ ඒ කියන්නේ 2020 ලියපු දරුවෝ O level ගත්තාම 98000ක් රිපීටර්ස් line. මේ අය ගැන අපි හොයලා බලනකොට 30000කට ආසන්න සංඛ්‍යාවක් ඒ 98000න් නීට් ගෲප් එකට වැටිලා ඉවරයි මේ. ඒක නිසා අපි ගොඩක් දේවල් කතා කරාට බිම තත්ත්වය හරි භයානකයි. මේ චමත්කාරය වෙනුවෙන් ගොඩක් ගුරුවරු වැඩ කරනවා. 267000ක් අපේ රටේ ගුරුවරු ඉන්නවා. ප්‍රාථමික පන්තිවල කිසිම පුහුණුවක් නැති 120ක් ගුරුවරු ඉන්නවා. මේක අපි තේරුම් ගන්න ඕනේ. ඊටාම භයානක තත්ත්වයක්. ග්‍රැජුවේට්ස්ලා විවිධ උපාධි කරාට පස්සේ රැකියාවක් වශයෙන් ගුරු වෘත්තිය දෙනවා. ඔවුන් පුහුණුවක් නැතුව පන්ති කාමරයට ගියාම මේ විදුහල්පතිවරු ගුරුවරු දන්නවා සිද්ධ වෙන දේ. හැබැයි අඳුරට සාප කරන්නේ නැතුව එක පහනක් හරි දැල්වමු කියලා වැඩ කරන සුන්දර ගුරුවරු, සුන්දර විදුහල්පතිවරු මේ පාසල් පද්ධතිය තුල ඉන්නවා. අපි මෙතනදී කතා කරන්නේ කොහොමද චමත්කාරය ඇති කරන්නේ කියලා. ඊටාම වැදගත් දෙයක් තමයි මේ මහ පොළොවට අපි කියන්නේ earth කියලා. අපි දන්නවා EARTH earth. අපි omit කළොත් first and last letters දෙක E and H ඉතුරු වෙන්නේ මැද ART art. කලාවෙන් තොර කිසි දෙයක් ලෝකේ නැහැ. කලාවෙන් තොර ජීවියක් පවතින්නේ නැහැ. දරුවෙක් මව් කුසට ආපු ගමන් පළවෙනියෙන් අහන හඬ තමයි අම්මගේ ලබ්ඩබ් ශබ්දය. ලබ්ඩබ් ශබ්දය කියන්නේ 1 2 3 1 2 3 1 2 3 කියන රිද්ම් එක තියෙනවා. ඒක නිසා තමයි රයිම්ස් ඔක්කොම 1 2 3 1 2 3 කියන රිද්ම් එකට හදන්නේ. අපි හැමෝම දන්න twinkle twinkle little star කියන එක ගත්තත් 1 2 3 1 2 3 1 2 3 ළමයිට මතක හිටිනවා. ඒක නිසා මේ මහ පොළොවේ රිද්මයත් එක්ක අධ්‍යාපනයේ බද්ධ නොවුනොත් ඊටම භයානක තත්ත්වයක් තියෙනවා. දරුවෙක්ගේ මොලේ තියෙනවා වම දකුණ කියලා කොටස් දෙකක්. දෙකක් තියෙන්නේ දෙකක් ඕනේ නිසා. ස්වභාව ධර්මයෙන් අපිට දීලා තියෙනවා. left and right brain concept කියලා ලෝකේ තියෙනවා විශාල සංකල්පයක්. ඒ කියන්නේ මේ මොළ දෙකම ආමන්ත්‍රණය වෙන්න ඕනේ ඕනෑම අධ්‍යාපනයක් තුල. අපේ රට අද වෙනකොට බර තියලා තියෙන්නේ formal education එකට විතරයි. informal education and non formal education අපි ඔක්කොටම අමතක වෙනවා. ගෙදර හිටපු අම්මා ගුරුවරයෙක් දරුවන්ට කියනවා පොලේ ගිහින් ඇවිල්ලා එළවලු ටික වෙන් කරන්න පුතේ කියලා. මේ චූටි දරුවට අපිත් කරලා තියෙනවා. අපි කිසි දෙයක් දන්නේ නැහැ. අපි කැරට් වෙන් කරනවා, ගෝවා වෙන් කරනවා, හැඩයට පාටට වෙන් කරන්නේ. අම්මා කියනවා පුතේ අලගෙඩි 3ක් ගේන්න කියලා උයන්. දරුවා අලගෙඩි 4ක් ගේනවා. ඇයි පැටියෝ 4ක් ගෙනාවේ මං 3යි ඉල්ලුවේ. ඔය එකක් ගෙනින් තියන්නේ. කුස්සියේ ගණන් ටීචර් කෙනෙක් හිටියා. දරුවට නාවනකොට 1යි 2යි 3යි කියලා නෑ ඌ. මේ අධ්‍යාපනයේ වෙනස්ම වෙලා පන්ති කාමරයකට එනවා. අපි අද දන්නවා ලෝකේ තියෙන චමත්කාරයෙන්ම දරුවෝ ඉගෙන ගන්න රටවල් ෆින්ලන්තේ. 60 දශකයේ අපේ රටේ තිබ්බ අධ්‍යාපනයේ රටවල් දැන් කරන්නේ. අපේ රටේ තිබ්බ අධ්‍යාපනය. ජපානයේ ගත්තොත් මේ කොවිඩ් තත්ත්වයේ තුල චමත්කාරයේ දරුවන්ට දුන්නා. කොහොමද ඔන්ලයින් ඉගෙනුවේ නැහැ. ජපානයේ ඉගෙනුවේ නැහැ. ජපානයේ කරේ දෙමව්පියන්ට ගයිඩ් කරා කොහොමද මේ කාලේ කතන්දර කියන්නේ, දරුවන්ට පරිසරය ගැන කියලා දෙන්නේ, ෆැමිලි බොන්ඩ් එක හදන්නේ, මේවා කියලා. මොඩරේට් අපි සාර්ථක වෙන්නේ චමත්කාර ගුරුවරයෙක් වෙන්න පුළුවන්. ගුරුවරයා ශිෂ්‍යයෙක් වෙන තාක්කල් විතරයි. ගුරුවරයෙක් ශිෂ්‍යයෙක් නම් විතරයි ගුරුවරයාට ගුරුවරයෙක් වෙන්න පුළුවන්. සියලු ගුරුවරු ශිෂ්‍යයන් විය යුතුයි. දරුවන්ගෙන් ඉගෙන ගත යුතුයි. අපිට මේ නිදහසක් තියෙනවද? බොහෝ ප්‍රශ්නත් එක්ක විවිධ ප්‍රශ්න එක තමයි පන්ති කාමරයේ බොහෝ ගුරුවරු වෙන්නේ. ඒක ගුරුවරයාගේ පැත්තෙන් සාධාරණ වෙන්න පුළුවන්. හැබැයි love and care කියන හැමතැනම තිබ්බොත් තමයි මේක වෙනස් වෙන්න පුළුවන්. If we care
change, we can change the world. අපි වෙනස් වුණොත් තමයි අපිට ලෝකෙ වෙනස් කරන්න පුළුවන්. අපි කරන්නේ මාළුයි, කුරුල්ලෝයි, අස්සයෝයි, ඊප්පෝයි, ගේම්බෝයි ඔක්කොම එකට දාලා දුවන තරගයක් කියලා කවුද එක කියනවද? මේ අධ්‍යාපනයේ මේ වෙනස් වෙන්න ඕනේ කියලා කියන්නේ අද නෙමෙයි. ඊට දශක ගානකට කලින්. අපි කරන්නේ මතක පොතේ දරුවෝ ඉස්සරහට ගෙනියන එක. මතක පොතේ දරුවෝ. ඒක නිසා චමත්කාරය දෙන්න මේ සිස්ටම් එක ඇතුළේම බාධා තියෙනවා. මේ සිස්ටම් එක ඇතුළේම බාධා තියෙනවා. අපිට වැඩිය හොඳින් මේ සිස්ටර්ස් ෆාදර්ස්ලා මේ ගුරුවරු විදුහල්පතිවරු කතා කරන්නේ. ඔක්කොම මේ ගැන කතා කරගෙන ඒකම කර කර ඉන්නවා. ඒකම කර කර ඉන්නවා. රිෆෝම්ස් කියලා අපි ගොඩක් කල් ඉඳන් කතා කරනවා. ඒක නිසා දරුවන්ට හැමෝම අතේ ස්මාර්ට්ෆෝන් එකක් අද තියෙනවා. ලංකාවේ විදිහට 21.3යි ජනගහනය. හැබැයි ෆෝන්ස් තියෙනවා, මොබයිල් ෆෝන්ස් මිලියන 86ක් විතර ලංකාවේ. දැන් ස්මාර්ට්ෆෝන් වචනේ එන්නේ simple and matured art කියන. හරිම සරලයි, පරිණතයි, හරිම ප්‍රසන්නතාවයෙන් යුතු කෙනෙක්. දැන් පොඩ්ඩක් දෙයක් දැනගත්ත ගමන් අපේ තියෙනවනේ අර තියෙන අවරගණේ දේවල් මිනිස්සු ගණන් ගන්නෑ, රෙස්පෙක්ට් කරන්නේ, කට්ටියට ඇහුම්කන් දෙන්නේ. මේක තියෙනවා. මම දැක්ක වැඩසටහන පටන් ගන්න කලින් අපේ බණ්ඩාර මහත්මයා එක මේසෙන් මේසෙටකින් එක එකනගේ විස්තර අහනවා. අපේ ගමේ උත්සවයකට ගියා වගේ. ඒක තමයි මනුස්සකම අපේකම. දිලීප මහත්මයා මම හිතන්නේ මේ දේවල් කැටි කරගෙන තමයි මේකට එන්නේ. මට අහම්බෙන් ඔහුව මුණ ගැහෙන්නේ. අපි උඩුගම් බලා යන අයට හරි ආදරේ. උඩුගම් බලා යන අයට හරි ආදරේ. මේක වෙනස් කරන්න මැදිහත් වෙන අයට ආදරේ. අපිට සැඟවුණු අරමුණු නැත්තම්, සැඟවුණු න්‍යායපත්‍ර නැත්තම් සත්භාවයෙන් නම් අපි වැඩ කරන්නේ මුළු රටේම චමත්කාරය ඇති කරන්න පුළුවන්. ඔබට ඒක කරන්න පුළුවන්. ඔබ ඒ සඳහා වැඩේට ආදරය කරලා වැඩේ ආදරෙන් කරොත් කිසිම වැඩක් වැරදින්නේ නැහැ. ඒ වැඩේට ආදරය කරන්න ඕනේ, වැඩේ ආදරෙන් කරන්න. එහෙම ගුරුවරු ඉන්න තැන තමයි දරුවෝ සුන්දර වෙන්නේ. අද අපි දන්නවා රාජ්‍ය සේවය ගත්තාම විධායක මට්ටමට ආපුවම ගොඩාක් වෙලාවට හරිම සෙල්ෆිෂ්. තමන් ගැන විතරයි හිතන්නේ. ඒක වෙන්නේ මව් කුසේ ඉඳන්මයි. දැන් අපි වැඩසටහනක් පටන් ගන්න තියෙනවා පළමු පාසල මව් කුසයි කියලා. ඒ කියන්නේ පළවෙනි ෆස්ට් ස්කූල් එක අම්මගේ මව් කුස. අම්මා ශක්තිමත් කරන්න ඕනේ. විවාහ වෙන තැන ඉඳන් ශක්තිමත් කරන්න ඕනේ. විවිධ ප්‍රශ්න තියෙනවා. දරුවන් චමත්කාරයට ලක් කරන්න පන්ති කාමරේ ගුරුවරයාට බැරි වෙන්න පුළුවන් දරුවා බඩගින්නේ ඉන්නේ. දරුවට විශාල ප්‍රශ්න තියෙනවා. ගෙදර ප්‍රශ්න, තාත්තා බීම, පවර්ටි එක. අපේ රටේ පවර්ටි එක කියන එක මම පුදුම පවර්ටි එකක් අපිට දෙන්නේ. ඒ කියන්නේ මම සමාජ සේවා අධ්‍යක්ෂකවරයෙක් අවුරුදු 5ක් වැඩ කරා. දුප්පත්ම ගම්මානයක මම 2008 වැඩසටහනකට ගියාම ඒ ගමට නිදිමාලියදී ඒ ගමේ සියලුම කාන්තාවන් 65ක් විතර ඇවිල්ලා තියෙන හැමෝම මේ කාලේ ෆෝන් එකක් අතින්. එතකොට මේ චමත්කාරයෙන් යුතු අධ්‍යාපනයේ ගුරුවරයාට විශේෂයෙන්ම අපේ ස්ටෝරි ටෙලිං සිස්ටම් එකට නෙවෙයි අපි এডুকেෂන් එක දෙන්නේ. අර මම සහ දකුණ මොළ දෙකම බැලන්ස් වෙන්න නෙවෙයි අපි අධ්‍යාපනයේ හැදිලා තියෙන්නේ. මතක තියාගන්න. එතකොට ගණිතේ කොහොමද දකුණු මොළේට ආමන්ත්‍රණය කරන විදිහට උගන්වන්නේ? එතකොට තමයි චමත්කාරය දරුවට ඇති වෙන්නේ. විද්‍යාව කොහොමද දකුණු මොළේට රයිට් බ්‍රේන් එකට ඇඩ්‍රස් කරමින් අපි ටීච් කරන්නේ? ඒ ගුරුවරයා තමයි සතුටු වෙන්නේ. ඒකනේ දරුවෝ හරි මාස ක්‍රීඩා ගුරුවරයාට, සෞන්දර්ය ගුරුවරුන්ට, නර්තන සංගීත ගුරුවරුන්ට ආදරෙයි. එයාලා වැඩිපුරම කැමති මේ රයිට් බ්‍රේන් එකත් එක්ක වැඩි බරක් කියලා යන්න. ගෙදරත් නෑ. ගෙදර අම්මලාට නම් රයිට් බ්‍රේන් එකක් තියෙනවද දන්නේ නැහැ. ඒ කියන්නේ ලකුණු 85ක් කියපුවම කුමාරට කිය දානවා. 90යි කියන මේ පහ ගත්තේ නැත්නම් ටොප් වයින් අම්මලා ඉන්න රටක අපි ඉන්නේ. ඉස්සර ගුරුවරයෙක් දරුවමක් දුන්නොත් ගෙදරදී තව එකක් ගන්නවා. දැන් ගහලා බලන්නකෝ අපිට තියෙන ප්‍රශ්න චමත්කාරය තියාගන්න තියෙන ගැටලු රාශියක් තියෙනවා. හැබැයි නිර්මාණාත්මක ගුරුවරයාට මේ හැම එකටම උත්තර මොන තරම් සංකීර්ණ පද්ධතිය ගුණක් නිර්මාණශීලී ගුරුවරයාට දරුවතර චමත්කාරය ඇති කරන්න පුළුවන්. සම්පත් නැති වෙන්න මම කියන්නේ චමත්කාරය ඇති කරන්න පුළුවන්. සම්පත් වැඩි වෙන්න චමත්කාරය නෑ. ඔය ලීඩින් ඉස්කෝල වලට වැඩිය ගම්වල ඉස්කෝල වලට ගියාම අපි දකිනවා චමත්කාරය උපරිමයෙන් තියෙනවා.
විවිධ ප්‍රශ්න තියෙනවා. දරුවන් චමත්කාරයට ලක් කරන්න පන්ති කාමරේ ගුරුවරයාට බැරි වෙන්න පුළුවන් දරුවෝ බඩගින්නේ. දරුවට විශාල ප්‍රශ්න තියෙනවා. ගෙදර ප්‍රශ්න, තාත්තා බීම, පවර්ටි එක. අපේ රටේ පවර්ටි එක කියන එක මම පුදුම පවර්ටි එකක් අපිට දෙන්නේ. පවර්ටි එක කියන්නේ $2 per day පවර්ටි ලයින් එක. ඒක වගේ. ඒක නිසා අපිට තියෙන හිතේ දුප්පත්කමයි මම්මැලික අපේ රටේ. අපේ සැබෑ දුප්පත්කම නෙවෙයි තියෙන්නේ. අපේ රටේ මොනවාද නට්ටක් ඇටයක් වීසි කරලා පොළවේ පැලෙන රටක අපි ජීවත් වෙනවා. පුදුම සම්පත් ගොඩක් තියෙනවා. ඒක අපි හඳුනාගෙන නැහැ. ඒක නිසා චමත්කාරය ඇති කරන්න නම් අයිස්බර්ග් එකක් වගේ මේක තියෙන එක කියවන්න. විශේෂයෙන් නිදහස් අධ්‍යාපනයක් තියෙන රටක අපි අනිවාර්යෙන් පන්ති කාමරය ඇතුළත නෙවෙයි අපි මල ගෙදරකට ගියත් මගුල් ගෙදරකට ගියත් ඕන තැනකට ගියත් චමත්කාරය ඇති කරන්න මිනිස්සුන්ට මේ රට ජීවත් වෙන්න ආස තැනක් තියෙනවා අපි කියන්නේ මන්තරේ වගේ. ඒකට හේතුත් එක්ක. දැන් මට අද එන්න පුළුවන් දවසක් නෙවෙයි. මම කිව්වේ කුරුණෑගල මාවතට. මේ පාන්දර 5ට ගිහින්. ඒ ප්‍රෝග්‍රෑම් එක ඉවරලා ආවේ උන් චමත්කාරයෙන් වෙන වැඩ කරන කෙනෙක් නිසා දීපම. මට දැන් මේක ඉවරෙච්චලම මම කියනවානේ මට අය 4 තියෙන ප්‍රෝග්‍රෑම් එක. අපි සෙනසුරාදා ඉඳලා කියන්නේ වැඩ කරන්නේ අපි පොඩි පවුලකින් ආපුවා. විශේෂයෙන් මම අපි කියපු වැඩේ මම ගුරුවරු දෙන්නේ දන්නේ. අපි චමත්කාරයත් එක්ක හැදුනා. අපේ ගුරුවරු අපිට ආදරය කරා. අපිට ජීවිතය දුන්නා. අපිට විශේෂ විතරක් නෙවෙයි. අපිට ජීවිතය දුන්නා. ඒ ජීවිතයත් එක්ක තමයි අපි මේ ගමන ආවේ. ඒක නිසා අපිට හැම අඳුරු වලාවකම විදි රේඛාවක් තියෙනවා. චමත්කාරයට කැමති මිනිස්සු ඒ අඳුරු රේඛාවේ තියෙන විදි රේඛාව තමයි අල්ලගන්නේ. ඒ අඳුර දකින්නේ නැහැ. එවැනි චමත්කාරයෙන් යුතු මිනිස්සු අපේ රටේ අප්‍රිකානු කැලේක හිටියා මේ දිලීප මහත්තයා වගේ පුංචි කැලිකුරුල්ලේ. මේ කැලිකුරුල්ලා කැලේ ගින්නක් ඇති වුණාම එයා චූටි වටෙන් ගිහින් අර ගින්නට වතුර බින්දුවක් දාන. පොඩේ නැහැ. මේ ලැබු ගින්නට බය සත්තු එළියට දුවනකොට මේ චූටි පැණිකුරුල්ලට කියනවා ඕවා කරලා වැඩක් නෑ ඔයා කොහොමද තනියම ඕක කරන්නේ ඒක නිසා මෙන්න මේ ජීවිතේ නැති කරගන්න නේද අපි එක්කෙන්න යන්න කියලා. පුංචි පැණිකුරුල්ලා කියනවා ඇත්ත යාළුවනි මේක මට කරන්න බෑ. නමුත් මට කරන්න පුළුවන් ටික මම කරා. මට ජීවිතේ දුන්න කැලේ මම ජීවත් කරපු කැලේ මට මේක ගිනිගනින්න මට යන්න බෑ. ඒක නිසා මම මේක කරනවා. හැබැයි ඕගොල්ලෝ මාත් එක්ක එකතු වුණා. සමහර විට මේ දෙන්න නිවන්න පුළුවන්. මම හිතන්නේ අද වර්ක්ෂොප් එකේ තේමාවේ. එතකොට මියා මේ නතර කරන්නේ නැතුව මේ වැඩේ කරගෙන යන්න. අපේ රටට ඕන චූටි පැණිකුරුල්ල. එවැනි පැණිකුරුල්ලෙක් හින්දා තමයි මේ වැඩසටහනට ඔබ එක්ක වෙන්න ආවේ බෙහෙවින් ස්තුතියි සියලු දෙනාට.